සුබ දවසක්. හොඳ වාක්‍ය 20ක් තියෙනවා අදත්. ඉතාමත් අත්‍යවශ්‍ය වන වාක්‍ය අපේ එදිනෙදා කතාවට. ඉතින් වීඩියෝ යන අතරතුරේදී කොහොමද මේ වාක්‍ය නිර්මාණය වෙන හැටි මම ඔයාලට කියලා දෙන්න. අපි වෙලාව අරගන්න නැතුව ගිහිලා බලමු පළවෙනි වාක්‍ය මොකක්ද කියලා. පළවෙනි එක ඉටිපන්දම දල්වන්න. මේක ඇවිල්ලා විධානයක්. කෙනෙක්ට කරන්න කියලා දෙන ඕඩර් එකක්. නියෝගයක්. එතකොට අපි ක්‍රියාපදයෙන් තමයි වාක්‍ය පටන් ගන්න ඕනේ. දැන් මොකක් හරි එකක් දල්වන්න නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් ලයිට් කියලා. ලයිට්. ඉටිපන්දම අපි දන්න දෙයක් ගැන කියන්නේ. the candle. එතකොට අපිට වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. light the candle. light the candle. බොහොම සරලයි. light the candle. ඉටිපන්දම දල්වන්න. එයා මැරිලාද? කෙනෙක් මැරිලා ඉන්නවට අපිට හොඳ වචනයක් තියෙනවා, හොඳ නාම විශේෂණයක් තියෙනවා. dead කියලා. එතකොට එයා මැරිලා ඉන්නේ. එයා මැරිලා කියන එක අපිට ඉංග්‍රීසි වලින් කියනකොට he dead කියලා කියන්න බෑ. ක්‍රියාපදයක් අනිවාර්යෙන්ම ඉංග්‍රීසි වාක්‍යයක් හදනකොට තියෙන්න ඕනේ. එතකොට එයා මැරිලා නම් he is dead. දැන් මේක ප්‍රශ්නයක්නේ. අපි ක්‍රියාපදය ගන්නවා මුලට. එතකොට අපිට ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ක්‍රියාපදේ මුලට අරගෙන is he dead? එයා මැරිලාද ඉන්නේ? is he dead? එයා මැරිලාද ඉන්නේ? ඒක ඇත්ත. ඒක නම් that. ඇත්ත නම් true. ඒක ඇත්ත නම් that true කියලා කියන්න බෑ. ක්‍රියාපදයක් එන්න ඕනේ. is කියලා එන්න ඕනේ. එතකොට that is true. අපි කතා කරනකොට ඉංග්‍රීසි කෙටි කරලා කතා කරන්නේ. that is කියලා කැමති නම් වෙනම කියන්නත් පුළුවන්. නැත්නම් කෙටි කරලා කියන්නත් පුළුවන්. that's true. කැමති එකක්. මොකක්ද වෙනස? වෙනසට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් difference. දැන් different කියලා කියන ඔය ඇවිල්ලා adjective එක. දැන් මේ නාම පදේ තමයි අපි අරගන්න ඕනේ. difference. එතකොට මොකක්ද? what ක්‍රියාපදයක් එන්න ඕනේ. එතකොට what is the difference? අපි දන්න දෙයක් ගැන කතා කරන්නේ the එන්න ඕනේ. what is the difference? මොකක්ද වෙනස? මම උදේ 7ට අවදි වෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මගේ ජීවිතේ මම උදේ 7ට තමයි අවදි වෙන්නේ. කොහොමද අපි කියන්නේ? අවදි වෙනවට අපිට කියන්න පුළුවන් wake up කියලා. wake up. උදේ 7ට නම් 7 am. එතකොට I wake up at 7 am. I wake up at 7 am. හරි පුදුමයක් නේ. කියන්නේ මොකක් හරි පුදුම දෙයක් වෙලා මාර පුදුමයක් නේ කියලා අපි ඔය කියන්නේ. ඒක ඉංග්‍රීසි වලින් පුදුමයක් නම් සර්ප්‍රයිස් කියලා කියන්න පුළුවන්. ඒකට හරි පුදුමයක් නේ කියන එන්නේ ස්ටේට්මන්ට් එක අපිට මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. What a surprise. What a surprise. හරි පුදුමයක් නේ. What a surprise. මම උණු වතුරේ නෑවා. මේක හැබැයි අපිට වචනේ ගත්තොත් නියම අර්ථය ගන්න බෑ. අපිට කියන්න පුළුවන් I took a hot bath. I took a hot bath. අන්න එහෙමයි ඉංග්‍රීසි වලින් ඕක එන්නේ. උණු වතුර නෑමක් මම ගත්තා කියලා තමයි අපි ඉංග්‍රීසි වලින් කියන්නේ. එතකොට තමයි ඕක ලස්සනටම ඉංග්‍රීසි වලින් අදහස් එන්නේ. I took a hot bath. හදිසියක් නැහැ. හදිසි නම් හරි. හදිසි නැත්නම් no හරි. හැබැයි අපිට ස්පෝකන් ඉංග්‍රීසි වලදී no හරි කියලා කියන්න පුළුවන්. නිවැරදිව වාක්‍ය තනනවා නම් there is කියලා එන්න ඕනේ. there is කියලා එන්න ඕනේ. there is no හරි. තමයි හරි වාක්‍ය. නමුත් ස්පෝකන් ඉංග්‍රීසි වලදී අපි ව්‍යාකරණානුකූලව 100ක් හරියට කතා කරන්නේ නැහැ. එතකොට මේ there is කියන කොටස මගහැරලා අපිට no හරි. take your time. හදිසියක් නැහැ වෙලාව ගන්න. ඉතින් අපිට කියන්න පුළුවන්. මම රෑ 12ට විතර නිදාගන්න යනවා.
12ට විතර. අපි ඉස්සෙල්ලා බලමු රෑ 12ට කොහොමද කියන්නේ අපි ඉංග්‍රීසියෙන්. රෑ 12ට නම් අපිට midnight කියලා කියන්න පුළුවන්. midnight. රෑ 12ට විතර නම් අපිට around midnight කියලා කියන්න පුළුවන්. around midnight. එතකොට I go to bed කියලා කියන්නත් පුළුවන්. I go to sleep කියලා කියන්නත් පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. මම sleep කියලා කියනවා. I go to sleep around midnight. I go to sleep around midnight. ඒක සාධාරණ නැහැ. සාධාරණයි නම් fair. සාධාරණ නැත්නම් not fair. එතකොට subject එක කර්තෘ තමයි that. ක්‍රියාපදයක් ඉන්න ඕනේ is කියලා. That is not fair. That is not fair. Spoken English වලදී අපිට that's not fair කෙටි කරලා that's not fair කියලා අපිට කියන්න. That's not fair. අපිට ගොඩක් සල්ලි තියෙන හින්දා නෙවෙයි. ලස්සන පැටර්න් එකක් තියෙනවා මේ වගේ වාක්‍යයක් කියන්න. It is not that. It is not that අපිට සල්ලි තියෙනවා නම් අපිට ගොඩක් සල්ලි තියෙනවා we have a lot of money. එතකොට it is not that we have a lot of money. It is not that we have a lot of money. අපිට ගොඩක් සල්ලි තියෙන හින්දා නෙමෙයි. It is not that we have a lot of money. මහන්සි නිසා එයාට පාඩම් කරන්න බෑ. මහන්සි වැඩි නිසා එයාට පාඩම් කරන්න බෑ. මේකත් හොඳ ලස්සන ක්‍රමයකට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් මෙන්න මෙහෙම. He is too tired to study. කියන්නේ මහන්සි වැඩි පාඩම් කරන්න බෑ. අන්න ඒකයි උතන අදහස් කරන්නේ. He is too tired to study. වචනෙන් වචනේ ගත්තොත් එහෙම ඔය ඉංග්‍රීසි ලස්සන ඉංග්‍රීසි වාක්‍ය එන්නේ. ඔය පොෂ් ඉංග්‍රීසි වාක්‍ය එන්නේ. එතකොට ඔය ලස්සනට ඉංග්‍රීසි කතා කරනකොට අපි ඔය විදිහට දේවල් ඉගෙන ගත යුතුයි. හරි. එතකොට මහන්සි වැඩි නිසා වැඩි යාට පාඩම් කරන්න බෑ කියලා අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන්. He is too tired to study. He is too tired to study. ඇය ගෙදරට පරක්කු නොවී යන්න තිබුණේ. දැන් මේක ඇවිල්ලා ප්‍රශ්නයක් වෙලා මොකක් හරි. පරක්කු වෙලා ගිහිල්ලා. අපරාදේ. පරක්කු නොවී යන්නනේ තිබුණේ. එහෙනම් මේ ප්‍රශ්නේ නැහැනේ. කියන්නේ අපි කෙනෙක්ට දෝෂාරෝපණයක් දානවා. මෙහෙමනේ කරන්න තිබුණේ. හොඳ පැටර්න් එකක් තියෙනවා. shouldn't have. එතකොට අපිට මේ වාක්‍ය මෙන්න මෙහෙමයි කියන්නේ. She shouldn't have gone home late. She shouldn't have gone home late. පරාදේ පරක්කු වෙලා ගියේ පරක්කු නොවි යන්න තිබුණේ. She shouldn't have gone home late. මේක ටිකක් සංකීර්ණයි වගේ දැනේ. ඇත්තටම මහ ලොකු සංකීර්ණ දෙයක් නෑ. ඉතින් ආයක නොකර ඉන්න තිබුණේ. You shouldn't have done that. You shouldn't have come here. ඔයාට මෙහෙන් නැවිත් ඉන්න තිබුණේ. You shouldn't have. shouldn't have කියන්නේ මොකද්ද? කල් ඉවරයි අපි දෝෂාරෝපණයක් දානවා කෙනෙක්ට එහෙම නොකර ඉන්නනේ තිබුණේ කියලා. ඔහු ගෙදර ආපු වෙලේ ඉඳලා ටීවී බලනවා. ගෙදර ආපු වෙලේ ඉඳන් තමයි ටීවී එක බලන්නේ. අතීතයේ පටන් අරන් මේ දක්වා වෙමින් පවතින දෙයක්. එතකොට අපේ වීඩියෝ මාලාව බලපු අය දන්නවා අතීතයේ පටන් අරන් මේ දක්වා වෙමින් පවතින දෙයක් අපි ඉංග්‍රීසි වලින් කියනකොට has been හරි have been හරි ගන්නවා. කතරුට ගැලපෙන විදිහට. ක්‍රියාපදයට ing දානවා. දැන් මේකේ කතරු he නේ. he හින්දා අපිට has been තමයි ගන්න ඕනේ. He has been. මොකද්ද කරන්නේ? TV බලන එක. watching. එතකොට he has been watching TV. ගෙදරට ආපු වෙලේ ඉඳන් අන්න since ඔහු ආපු වෙලේ ඉඳන් since he came. සම්පූර්ණ වාක්‍යනෝ he has been watching TV since he came home. He has been watching TV since he came home. ලස්සන ඉංග්‍රීසි වාක්‍ය.
හරි පිළිවෙලට මේ වගේ දෙයක් නිර්මාණය කරගන්න පුළුවන්. දැන් ගොඩක් දෙනෙක් ඔය has been have been දැම්මහම හරීම අකමැති. ඒ වගේ දෙයක් තේරුම් ගන්න හරීම මැලිකමක් දක්වනවා. හරීම නීරස ගතියක් දැනෙනවා. එහෙම නීරස ගතියක් ඇති කරගන්න දෙයක් නෙවෙයි බොහොම සරලයි. ඉංග්‍රීසි භාෂාවේ අතීතයේ පටන් අරන් මේ දක්වා වෙමින් පවතින දෙයක් කියනකොට අපි has been හරි have been හරි කතරුවට ගැලපෙන විදිහට දාලා ක්‍රියාපදයට ing දාලා කියන්න තියෙන්නේ. ඔකච්චර rocket science එකක් කරගන්න දෙයක් නැහැ. හරි. අපි යමු අංක 15ට. ඔයාගේ මල්ලි ඔයා තරම්ම දක්ෂයි. දැන් ඔයාගේ මල්ලි දක්ෂයි කියලා අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? ඔයාගේ මල්ලි දක්ෂයි. අපිට කියන්න පුළුවන් your brother is smart. Your brother is smart. ඔයා තරම්ම දක්ෂයි. අන්න අපිට දැන් තමයි කියන්න අමාරු වෙන කෑල්ල එන්නේ. අපිට එතකොට මේකේ නාම විශේෂණය ස්මාර්ට් නේ. දක්ෂයි. හැබැයි ස්මාර්ට් කියන්නේ දක්ෂයි වගේම කෙනෙක් බාහිරින් ලස්සනට ඇදලා කරලා ඉන්න කෙනෙක්ටත් අපිට ස්මාර්ට් කියලා කියන්න පුළුවන්. නැත්තම් ස්මාර්ට් කියන එක සාමාන්‍යයෙන් බුද්ධිමත්, දක්ෂයි කියන අර්ථය තමයි වැඩිපුර භාවිතා වෙන්නේ. එතකොට ඔයාගේ මල්ලි ඔයා තරම්ම දක්ෂයි. Your brother is as smart as. තරම්ම දක්ෂයි. අර තරම්ම දක්ෂයි කියන එක අපි ඉංග්‍රීසි වලින් කියනකොට as smart as කියලා තමයි ගන්න ඕනේ. සම්පූර්ණ වාක්‍ය අපිට නිර්මාණය කරගන්න පුළුවන් මෙන්න මෙහෙම. Your brother is as smart as you. Your brother is as smart as you. ඔයාගේ මල්ලි ඔයා තරම්ම දක්ෂයි. Your brother is as smart as you. ඔයාගේ මල්ලි ඔයා තරම්ම දක්ෂයි. මට සල්ලි තිබුණා නම් කොළඹ අපාර්ට්මන්ට් එකක් මිලට ගන්නවා. සල්ලි තිබුණා නම් තමයි ගන්නෙ, නැත්තම් ගන්නෙ නැහැ. තිබුණා නම් ගත්තා. අන්න ඒකනේ අපි සිංහලෙනුත් කියන්නේ. තිබුණා නම් ගන්නවා. මට සල්ලි තිබුණා නම්. If I had money. If I had money. මම කොළඹ අපාර්ට්මන්ට් එකක් ගන්නවා. I would buy an apartment in Colombo. I would buy an apartment in Colombo. හැබැයි ඕකේ I would buy an apartment in Colombo if I had money කියලා කියන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. දෙකෙන් ඕන එකක් හරි. තමන්ට ක්ලේසි එක කියන්න පුළුවන්. එතකොට if I had money I would buy an apartment in Colombo. මට සල්ලි තිබ්බනම් මම කොළඹින් apartment එකක් ගන්නවා. හරි. අපි යමු ඊළඟ එකට. මම පරක් වෙලා ආවට කනගාටුයි. මට පසුතැවිල්ලක් තියෙනවා. මට කනගාටුයි. I am sorry. I'm sorry. කනගාටුයි. පරක් වෙලා ආවට. නැත්නම් මට සමා වෙන්න කියන අර්ථයත් ඒකේ තියෙනවා. I am sorry. මම පරක් වෙලා ආවට that I am late. අන්න එහෙමයි. I am sorry that I am late. I'm sorry that I am late. මම පරක් වෙලා ආවට කනගාටුයි. එයාලා ඔහුගේ බෑග් එක චෙක් කරලා බැලුවා. කියන ඇතුලේ මොනවද තියෙන්නේ කියලා චෙක් කරලා බැලුවා. සර්ච් කරනවා කියලා අපි කියන්නේ මොකක් හරි දෙයක් ඇතුලේ චෙක් කරනවා. එතකොට උත්සාහ කරානේ. එහෙම දෙයක් කරන්න උත්සාහ කරලා බැලුවා එයාලා. They tried. They tried. ක්‍රියාපදයට ing එන්න ඕනේ. Searching. They tried searching his bag. They tried searching his bag. කියන්නේ බෑග් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා පරීක්ෂා කරලා බැලුවා. අන්න ඒක තමයි ඔකින් අදහස් කරන්නේ. They tried searching his bag. The searching for කියලා තිබ්බොත් මොකද්ද වෙන්නේ? Searching for කියන්නේ නැති වෙලා තියෙන දෙයක් මොකක් හරි එකක් හොයනවා නම් searching for වෙනවා. මේක ඇවිල්ලා පරීක්ෂා කරලා බලනවා searching. එතකොට they tried searching his bag. මේ වාක්‍ය තේරුම් ගන්න ලේසි නැහැ. ලේසි නැහැ.
It is not easy. It is not easy. මේ වාක්‍ය තේරුම් ගන්න. To understand this sentence. එතකොට it is not easy to understand this sentence. It is not easy to understand this sentence. මේ වාක්‍ය තේරුම් ගන්න ලේසි නැහැ. දවසේ අවසාන වාක්‍ය. ඇයි ඔයා හැමතිස්සෙම බොරු කියන්නේ? බොරු කියනකොට අපිට ඉංග්‍රීසි වලින් lie කියලා කියන්න පුළුවන්. lie. ඔයා හැමතිස්සෙම බොරු කියනවා. You always lie. ඇයි බොරු කියන්නේ කියලා දැන් ප්‍රශ්නයක් අහන්නේ. ඇයි නම් අපි ඉංග්‍රීසි වලින් why කියලා කියනවා. එතකොට ප්‍රශ්නයක් අහද්දී අපිට ක්‍රියාපදය හරි උපකාරක ක්‍රියාපදය හරි ওই දෙකෙන් එකක් මුලට ගන්න වෙනවා. දැන් මේකේ action verb එකක් නේ තියෙන්නේ. බොරු කියනවා. lie. අපිට එතකොට do හරි does හරි ওই දෙකෙන් එකක් තමයි මුලට ගන්න ඕනේ. දැන් කතෘ ඇවිල්ලා බහුවචන. you කියන එක බහුවචන. එතකොට do කියන උපකාරක ක්‍රියාපදේ තමයි අපි අරගන්නේ. එතකොට why do you always lie? ඇයි ඔයා හැමතිස්සෙම බොරු කියන්නේ? Why do you always lie? හරි. එතකොට හොඳ ඉංග්‍රීසි වාක්‍ය 20ක් ඔයාලට ගෙදර ඉන්න ගමන් හොඳට ප්‍රැක්ටිස් කරන්න පුළුවන් මේ වාක්‍ය 20. හැම එකක්ම වටිනවා. මේවා තමයි ඉතින් ඉංග්‍රීසි කියන්නේ. ඉංග්‍රීසි කතා කරන අය කතා කරන්නේ මේවා. මේවා පුළුවන් නම් ඉංග්‍රීසි පුළුවන්. හරි. ඔය තමයි අපේ අද දවසේ වාක්‍ය 20. ඒ වගේම තව පොඩි දැනුවත් කිරීමක් කරන්න තියෙනවා. එක දිගට වාක්‍ය මේ වගේ වාක්‍ය 2000ක් විතර නරඹගෙන යන්න කැමති කෙනෙක්ට පුළුවන් වීඩියෝ සීරීස් එකක් තියෙනවා. ඒක මිලට අරගෙන Tamanට නරඹන්න. ඒකෙදි පළවෙනි වාක්‍ය 500 බොහොම සරල වාක්‍ය 500ක්. ඒ 500 ඉඳලා 1500 වෙනකන් ටිකක් ඉන්ටර්මීඩියට් ලෙවල් වාක්‍ය තියෙනවා. ඊට පස්සේ 1500 ඉඳලා 2000 වෙනකන් සංකීර්ණ වාක්‍ය තියෙනවා. ඉතින් ඒ හැම වාක්‍යයකම සිංහල තේරුම සහ ඒවා උච්චාරණය කරන ඉංග්‍රීසි උච්චාරණය පැහැදිලිව සිංහලෙන් සඳහන් කරලා තියෙනවා. කැමති කෙනෙක් අරගෙන අධ්‍යයනය කළා තමන්ගේ ඉංග්‍රීසි ඉගෙන ගැනීම තවත් වේගවත් කරගන්න පුළුවන්. හරි බොහොම ස්තුතියි. එහෙනම් වීඩියෝ එකත් එක්ක නැන්දලා හිටියට අපි මේ වගේම හොඳ වීඩියෝ එකක් එක්ක නැවතත් හම්බෙමු.